In Malaysia, we say අද අපි ඉගෙන ගන්න යන්නේ එදිනෙදා භාවිතා වන සරල වචන. Good morning. සලාමත් පගි. ඔයාට කොහොමද? අප කබා. කොහෙද? මන. යනවා. පර්ගි. කොහේ හරි යද්දි ඔයාලට අහන්න පුළුවන් You pigi mana? ගොඩක් කියන්නේ භාවිතා වෙන්නේ banyak. රස්නෙයි. කියලා කියන්නේ. panas. අද ගොඩක් රස්නෙයි කියලා ඔයාලට කියන්න පුළුවන්. හරි හරි banyak panas. හරි කියලා කියන්නේ අද දවස කියන එක. කෑම කනවට කියන්නේ මකන්. කෑම හදනවා එහෙමත් නැත්නම් කෑම උයනවට කියන්නේ මසක්. මැලේ භාෂාවේදී මොකක්ද මොනවද කුමක්ද හැම එකකටම භාවිතා වෙන්නේ අප. කියලා. එතකොට ඔයාට අහන්න පුළුවන් ඔයා මොනවද කෑවේ කියලා. You makan apa? ඊළඟ වීඩියෝ එකේදී වචන ගොඩක් එක්ක අපි හම්බෙමු. බයි. එහෙනම් ගිහින් එන්නම්.